ආයුබෝවන් paper info youtube channel එකට ඔබව සාදරයෙන් පිළිගනු ලබනවා අද මම සාකච්ඡා කිරීමට සූදානම් වන්නේ පසුගිය වීඩියෝ හරහා සාකච්ඡා කරන ලද 2019 වර්ෂයේ අධ්‍යන පොදු සහතික පත්‍ර සාමාන්‍ය පෙළ විභාගයේ 8 වන ප්‍රශ්නය පිළිබඳවයි මෙම ප්‍රශ්න අංක 8 සඳහා පාදක වී තිබෙන්නේ පිල්ලම් නැමැති පාඩමයි මෙම ප්‍රශ්නේ සාකච්ඡා කිරීමට මත්තෙන් මම කැමති පිල්ලම් පිළිබඳ ඔබට අවබෝධයක් ලබා දෙන්න ව්‍යංජන අක්ෂරයක් ප්‍රකෘති වශයෙන් එහෙම නැත්නම් සාමාන්‍යයෙන් පවතින්නේ හල් අකුරක් වශයෙන් ඒ වාට ස්වර සංයෝග කිරීමෙන් තමයි එහි හල් ස්වභාවය නැතිව ගොස් පහසුවෙන් උච්චාරණය කළ හැකි ආකාරයටපත් වෙන්නේ එලෙස ස්වර එකතු කළ බව පෙන්වීම සඳහා විශේෂ ලකුණක් සිංහල භාෂාවේදී විවිධ අවස්ථාවලදී යොදා ගන්න ලබනවා ඒ ලකුණ වලට අපි කියනවා පිල්ලම් කියලා එහෙමත් නැත්නම් පිලි කියලත් අපි මේවා හඳුන්වනවා පිල්ලමකින් නිරූපණය වන්නේ ස්වර ශබ්දයක් පිල්ලමක් අකුරක උඩට යටට මුලට අගට හෝ ඇතැම් විට කීප තැනකටම යෙදෙන්න පුළුවන් ඒ තීරණය වන්නේ සංයෝග වන ස්වරය අනුවයි සිංහල භාෂාවේ ස්වර ප්‍රස්වසර දීර්ඝ ස්වර මෙන්ම සංයුක්ත ස්වර වශයෙන් කොටස් තුනකට බෙදෙනවා ඒ අනුව මුළු ස්වර 18ක් දක්නට ලැබෙනවා ඒවා නම් අ ආ ඈ ඈ ඉ ඉ උ උ ඉරු ඉරු ඉලු ඉලු ඒ ඒ අයි ඔ ඔ ආ ව්‍යංජනයකට ආ ස්වර එකතු වූ බව පෙන්වනුයේ ව්‍යංජනයේ හල් අකුර ඉවත් කිරීමෙන් උදාහරණ වශයෙන් හල් කයන්න සමග අ ස්වරය එකතු වූ විට ක යන අක්ෂර නිර්මාණය වෙනවා තවත් උදාහරණයක් දෙන්න හල් මයන්න සමග ආ ස්වරය එකතු වූ විට ම යන අක්ෂරය නිර්මාණය වෙනවා මෙහිදී විශේෂයෙන්ම මතක තබා ගත යුත්තේ හල් ලකුණ පිල්ලමක් නොවන බවයි ඒ මන්දයත් මේ යෙදෙන්නේ ශුද්ධ ව්‍යංජන ශබ්දයක් හෙවත් ස්වරයක් සමග එක් නෝ ව්‍යංජනයක් සමගයි මේ ස්වරූප දෙකක් පවතිනවා එක් ස්වරූපයක් දක්ෂිනාවර්තව ඉහළින් අවසන් වන අකුරු සඳහා රැහෙන නැමැති සංකේතය යොදා ගැනීමෙන් ඉදිරිපත් කරනු ලබනවා උදාහරණ වශයෙන් හල් මයන්න හල් තයන්න ජනාදී දක්වන්නට පුළුවන් එසේම වාමාර්ථව පහලෙන් හෝ ආනතව දකුණු පසට හෝ අවසන් වන අකුරු සඳහා කොඩිය නැමැති සංකේතය අපිට යොදා ගන්න පුළුවන් උදාහරණ ලෙස හල් කයන්නක් හල් පයන්නක් දැක්වීමේදී කොඩියක් ආකාරයේ සලකුණක් අපි යොදනවා හොඳයි එහෙනම් අපි එක් ව්‍යංජන අක්ෂරයක් සලකා බලමින් ස්වර ආදේශ කරමින් පිල්ලම් වර්ග හඳුනා ගනිමු මේ සඳහා මා උදාහරණ ලෙස ක අක්ෂරය සහ තවත් අක්ෂර කිහිපයක් භාවිතයට ගන්න සූදානම් ඕනෑම ශුද්ධ ව්‍යංජන අක්ෂරයකට නොයසේනම් හල් අකුරකට ආ ස්වරයේ එකතු විට එම අක්ෂරයේ කිසිදු පිල්ලමක් නොමැති අක්ෂරයක් බවට පත් වෙනවා කලින් උදාහරණයක මම පැවසූ ආකාරයටම හල් කයන්න සමග ආ ස්වරයේ එක් වූ විට ක අක්ෂරය උපදිනවා උදාහරණ වචන ලෙස අපිට කපුටා කසය යන ආදී වචන දැක්වීමට පුළුවන් එසේම හල් අකුරකට ආ යන ස්වරය එකතු වීමේදී ඇලපිල්ල නැමැති විශේෂ පිල්ලමක් නිර්මාණය වෙනවා උදාහරණ ලෙස හල් කයන්නක් සමග ආ ස්වරය එක් වූ විට කා යන අක්ෂරේ නිර්මාණය වෙනවා උදාහරණ වචන ලෙස කාසිය කාමරේ අනාදිය අපට දැක්වීමට පුළුවන් ඊළඟට විශේෂ පිල්ලමක් වන්නේ ඇද පිල්ලයි එය ඇදය ඇකාරාංශය යනාදී ලෙසත් හඳුන්වනු ලබනවා මේ නිර්මාණය වන්නේ හල් අකුරකට ඇ ස්වරය එක්වීමෙන් උදාහරණයක් වශයෙන් හල් කයන්නක් සමග ඇ ස්වරය එක්වූ විට කැ යන අක්ෂරය නිර්මාණය වෙනවා උදාහරණ වචන ලෙස කැට කැල ජනාදී වචන දක්වන්න පුළුවන් එහිදී විශේෂයෙන්ම මා තවත් අවධානය යොමු කළ යුතු අක්ෂරයක් තිබෙනවා ඒ තමයි ර අක්ෂරය මෙහි හල් ර අක්ෂරය සමග ඇ ස්වරය එක්තු විට ර නැමැති අක්ෂරය නිර්මාණය වෙනවා ඒ සඳහා උදාහරණ වචන ලෙස රැකියාව රැහෙන යනාදී වචන අපිට දැක්වීමට පුළුවන්
මීළඟට හල් අක්ෂරයක් සමග ඈ ස්වරයේ එක් වූ විට සෑදෙන පිල්ලම වන්නේ දික් ඇද පිල්ලයි. ඒටම අපි දීර්ඝ ඇද. එහෙම නැත්නම් දීර්ඝ අකාරාංශයන්ිනුත් හඳුන්වනු ලබනවා. උදාහරණ ලෙස හල් කයන්න සමග ඈ ස්වරයේ එක් වූ විට කෑ යන අක්ෂරේ නිර්මාණය වෙනවා. ඒ වගේම හල් ර අක්ෂරේ සමග ඈ ස්වරයේ එක් වූ විට රෑ යන අක්ෂරේ නිර්මාණය වෙනවා. උදාහරණ වචන ලෙස කෑදර කෑරලා ඒ වගේම රෑ යන වචන අපිට හඳින්වීමට පුළුවන්. ඊළඟට අපි අවධානය යොමු කරමු තවත් එක්තරා පිල්ලම් වර්ගයක් පිළිබඳව. හල් අක්ෂරයක් සමග ඊ ස්වරයේ එක් වූ විට සෑදෙන පිල්ලම වන්නේ ඉස් පිල්ලයි. උදාහරණ ලෙස හල් කයන්න සමග ඊ ස්වරයේ එක් වූ විට කි යන අක්ෂරේ නිර්මාණය වෙනවා. ඒ සඳහා උදාහරණ වචන ලෙස කිරි කිනිස්ස යනාදී වචන හැඳින්වීමට පුළුවන්. ඒ වගේම හල් අක්ෂරයක් සමග ඊ ස්වරයේ එක් වූ විට සෑදෙන පිල්ලම වන්නේ දීර්ඝ ඉස් පිල්ලයි. උදාහරණ ලෙස හල් කයන්න සමග ඊ ස්වරයේ එක් වූ විට කි යන අක්ෂර නිර්මාණය වෙනවා. ඒ සඳහා උදාහරණ වචන ලෙස කීර කීල යනාදී අපිට හැඳින්වීමට පුළුවන්. හල් අක්ෂරයක් සමග උ ස්වරය එකතු වූ විට සෑදෙන පිල්ලම වන්නේ පා පිල්ලයි. උදාහරණ ලෙස හල් කයන්න සමග උ ස්වරය එක් වූ විට කු අක්ෂරයද හල් ර අක්ෂරය සමග උ ස්වරය එකතු වූ විට රු අක්ෂරයද හල් න අක්ෂරය සමග උ ස්වරය එක් වූ විට නු අක්ෂරයද යනාදී වශයෙන් ආකාර තුනකට මෙම පා පිල්ල යෙදෙනවා. උදාහරණ වචන ලෙස කුල්ල රුවන් නුවන යනාදී වචන අපිට දැක්වීමට පුළුවන්. එසේම හල් අක්ෂරයක් සමග ඌ ස්වරයේ එකතු වූ විට සෑදෙන පිල්ලම වන්නේ දීර්ඝ පා පිල්ලයි. හල් කයන්න සමග ඌ ස්වරයේ එකතු වූ විට කූ අක්ෂරය ලෙසත් හල් රයන්න සමග ඌ ස්වරයේ එකතු වූ විට රූ අක්ෂරය ලෙසත් හල් නයන්න සමග ඌ ස්වරයේ එකතු වූ විට නූ අක්ෂරය ලෙසත් ආකාර තුනකින් මෙම පිල්ලම අපිට භාවිතයට ගැනීමට පුළුවන්. උදාහරණ වචන ලෙස කූඩුව රූපය නූගත් යනාදී වචන අපිට සැලකීමට පුළුවන්. හොඳයි. ඒ වගේම හල් අක්ෂරයක් සමග ඉරු ස්වරයේ එක් වූ විට සෑදෙන පිල්ලම වන්නේ ගැට ඇල පිල්ල නැමැති පිල්ලමයි. උදාහරණ ලෙස හල් කයන්න සමග ඉරු ස්වරයේ එක් වූ විට කෘ අක්ෂරය නිර්මාණය වෙනවා. ඒ සඳහා උදාහරණ වචන ලෙස අපිට පුළුවන් කෘතිම කෘමියා යන වචන දැක්වීමට. එසේම හල් අක්ෂරයක් සමග ඉරු යන ස්වරයේ එක් වූ විට සෑදෙන පිල්ලම වන්නේ ගැට ඇලපිලි දෙක නැමැති පිල්ලමයි. උදාහරණ ලෙස හල් ත සමග ඉරු යන ස්වරයේ එක් වූ විට තෘ යන අක්ෂරය නිර්මාණය වෙනවා. උදාහරණ වචන ලෙස ශාස්ත්‍රූන් යන වචනය අපට දැක්වීමට පුළුවන්. කොම්බ නැමැති පිල්ලම නිර්මාණය වන්නේ හල් අකුරක් සමග ඒ නැමැති ස්වරය එකතු වීමෙන්. උදාහරණ ලෙස හල් කයන්න සමග ඒ නැමැති ස්වරය එකතු විට කේ යන අක්ෂරය නිර්මාණය වෙනවා. උදාහරණ වචන ලෙස කෙසෙල් කෙන්ඩිය යනාදී වචන අපිට හඳින්වන්නට පුළුවන්. එසේම හල් අකුරක් සමග ඒ නැමැති ස්වරය එකතු වීමෙන් සෑදෙන පිල්ලම වන්නේ කොම්බුව සහිත දීර්ඝත්වයේ සලකුණයි. උදාහරණ ලෙස හල් කයන්න සමග ඒ ස්වරය එකතු විට කේ අක්ෂරයද හල් මයන්න සමග ඒ නැමැති ස්වරය එකතු විට මේ යන අක්ෂරයක් නිර්මාණය වෙනවා. උදාහරණ වචන ලෙස කීතය මේසේ යනාදී වචන හැඳින්වීමට පුළුවන්. එසේම හල් අකුරක් සමග අයි ස්වරය එකතු වීමෙන් සෑදෙන පිල්ලම වන්නේ කොම්බු දෙක නැමැති පිල්ලමයි. උදාහරණ ලෙස හල් කයන්න සමග අයි ස්වරය එකතු වීමෙන් කයි යන අක්ෂරය නිර්මාණය වෙනවා. උදාහරණ ලෙස කෛලාසය යන වචන අපිට හැඳින්වෙන්නට පුළුවන්. එසේම හල් අකුරක් සමග ඕ ස්වරය එක් වූ විට කොම්බුව සහ ඇලපිල්ල නැමැති පිල්ලම නිර්මාණය වෙනවා. උදාහරණ ලෙස හල් කයන්න සමග
ඕ ස්වර එක්කුව විට කෝ යන අක්ෂරය නිර්මාණය වෙනවා. උදාහරණ වචනයක් ලෙස කොණ්ඩය කොළඹ ජනාදී වචන හැඳින්වීමට පුළුවන්. හල් අකුරක් සමග ඕ ස්වරයේ එක්වීමෙන් සෑදෙන පිල්ලම වන්නේ කොම්බුව හා දීර්ඝත්වය සලකුණ සහිත ඇල පිල්ලයි. උදාහරණ ලෙස හල් කයන්න සමග ඕ ස්වරයේ එක්වුව විට කෝ යන අක්ෂරය නිර්මාණය වෙනවා. උදාහරණ වචන ලෙස කෝදුව කෝපය ජනාදී වචන අපිට හැඳින්වීමට පුළුවන්. එසේම හල් අකුරක් සමග අව් යන ස්වරයේ එකතු වීමෙන් කොම්බුව හා ගයනු කිත් යන පිල්ලම නිර්මාණය වෙනවා. උදාහරණ ලෙස හල් කයන්නක් සමග අව් යන ස්වරයේ එක්වුව විට කව් යන අක්ෂර නිර්මාණය වෙනවා. උදාහරණ වචන ලෙස අපිට කෞශල්‍ය කෞමදි යන වචන සැලකීමට පුළුවන්. හොඳයි. මේ වෙනකොට අපි ස්වර අක්ෂර සමග බැඳුණු පිල්ලම් ඉගෙනගෙන ඉවරයි. ඒ වුණාට අපි අවධානය යොමු කළ යුතු තවත් සංකේත කීපයක් මේ සිංහල භාෂාවේ අපිට හමු වෙනවා. ඒවා ව්‍යංජන අක්ෂර වෙනුවට යොදුණු ලබන සංකේත විශේෂයන්. එින් පළමු වෙන්න වන්නේ රකාරාංශය. එය ව්‍යංජනයකට පරව බැඳෙන හල් ර අක්ෂරය වෙනුවට යොදුණු ලබනවා. උදාහරණ ලෙස වක්‍ර මිත්‍ර චිත්‍ර ජනාදී වචන අපිට සැලකීමට පුළුවන්. මේ දෙවෙන්න වන්නේ රේපයයි. ව්‍යංජනයකට පෙර හල්ව යෙදෙන ර අක්ෂරය වෙනුවට අපිට මෙම රේපේ යොදා ගන්න පුළුවන්. උදාහරණ වශයෙන් ධර්ම කර්ම ජනාදී වචන අපිට රේපේ භාවිතයෙන් ලිවීමට පුළුවන්. මේ තෙවැන්න වන්නේ යංශයයි. ව්‍යංජනයකට පරව බැඳෙන ය අක්ෂරය වෙනුවට මෙම යංශය යොදා ගන්න ලබනවා. උදාහරණ ලෙස විද්‍යාව සත්‍ය වෛද්‍ය යන වචනවලදී අපිට මේ යංශය දැක ගන්න පුළුවන්. මේ හැර විශේෂ අක්ෂර රූප කිහිපයක්ද සිංහල ව්‍යවහාරයේදී හමු වෙනවා. ඒවා හෝඩියට ඇතුළත් වෙන්නේ නැහැ. ඒවා තමයි මූර්තජ හල් ල අකුර සමග සංයෝග වූ ඌ ස්වරයේ දැක්වීමට යොදාගනු ලබන අක්ෂර විශේෂයක්. ඒවා කොටස් දෙකකින් අපිට දක්වන්න පුළුවන්. පළවෙනි දේ තමයි බ්‍රස්ව මූර්තජ ල සහ දීර්ඝ මූර්තජ ල යනුවේ. හොඳයි. මා විශ්වාස කරනවා ඔබ මේ පිල්ලම් පිළිබඳව පුළුල් අවබෝධයක් ලබා ගන්නට ඇති කියලා. එහෙනම් අපි දැන් යොමු වෙමු 2019 වර්ෂයේ අධ්‍යන පොදු සාහිත්‍ය පත්‍ර සාමාන්‍ය පෙළ විභාගයේ සිංහල භාෂාව හා සාහිත්‍ය ප්‍රශ්න පත්‍රයේ 8 වන ප්‍රශ්නය වෙත. මෙහි 8 වන ප්‍රශ්නය වන්නේ කතුර සවිය ප්‍රවීණ මහාචාර්ය යන වචනවල දෙවැනි අකුරෙහි අන්තර්ගත පිල්ලම් අනුපිළිවෙලින් දැක්වෙන වර්ණය තෝරන්න. මෙහි පළමු වන වචනේ කතුර යන වචන. එහි දෙවන අකුර වන්නේ තු අක්ෂරය. එහි ඇති පිල්ලම වන්නේ කෙටි පා පිල්ලයි. මෙහි දෙවැනි වචනේ වන්නේ සවිය යන වචනයයි. එහි දෙවැනි අකුර වන්නේ වි යන අකුරයි. එහි ඇති පිල්ලම වන්නේ කෙටි ස්පිල්ල. හොඳයි. මේ තෙවන වචනේ වන ප්‍රවීණ යන වචනේ දෙවන අකුර වන්නේ වි යන අකුරයි. එහි ඇති පිල්ලම වන්නේ දීර්ඝ ස්පිල්ලයි. මහාචාර්ය යන වචනේ දෙවන අකුර වන්නේ හා යන අකුරයි. එහි ඇති පිල්ලම වන්නේ ඇල පිල්ලයි. ඒ අනුව මෙම ප්‍රශ්නෙට අදාළව පිල්ලම් අනුපිළිවෙල වන්නේ කෙටි පා පිල්ල කෙටි ඉස්පිල්ල දීර්ඝ ඉස්පිල්ල හා ඇලපිල්ල. එම නිසා ප්‍රශ්න අංක 8ට අදාළව ලබා දී ඇති පිළිතුරු අතරින් වඩාත් නිවැරදි පිළිතුර වන්නේ පිළිතුරු අංක 4යි. හොඳයි. අද අපි සාකච්ඡා කරන ලැබුවේ පිල්ලම් සම්බන්ධ පාඩමයි. ඉතින් මෙවැනි සිංහල භාෂාවට අදාළ විෂය කරුණු මෙන්ම ප්‍රශ්නත් අපි සාකච්ඡා කරන්න සූදානම් වෙලා ඉන්නවා. එහෙනම් අපි තවත් දවසක මුණගැහීමේ බලාපොරොත්තුවෙන් සමුගන්නම්. ඔබට සුබ දවසක්.